තව ටිකක් ටෙම්පෝ උස්සලා යනවා. තව ඔව් තව උස්සලා උස්සන්න. මේ මේ එක එක අය කියන විදිහට ගහන්න එපා. ඔයා ඔයාගේ ආතල් එක ගන්න. ඔයාගේ ආතල් එකට ඔයා ගහන්න. උස්සලා ගහන්න. නෑ නෑ හින්දි හින්දි හින්දියක් ගන්න. හින්දියක් ගන්න. හින්දියක් ගන්න. ඔයා ගන්න ඔයාගේ ආතල් එක ඈ. ඔයාගේ ආතල් එක ගන්න ඕන. මේ හින්දි ගහන්න එපා. හින්දි එපා. ඉංග්‍රීසි ඉංග්‍රීසි ටිකක් ගහන්න. ඉංග්‍රීසි ටිකක් ගහන්න. ඉංග්‍රීසි. එක එකා කියන විදිහට ඔයා ගහන්න එපා හරිද? ඔයා ඔයාගේ ආතල් එක ගහන්න. ඔයාගේ විදිහට ගහන්න. ඔයාගේ විදිහට. ඔව් ඔව් ඔයාගේ විදිහට. ඔයාගේ විදිහට ගහන්න. අයි මේ 6 8 ගහන්න 6 8 ගහන්න එපා. 6 8 6 8 එපා. 4 4 ගහන්න. 6 8 එපාද? 4 4 ගහන්න. 4 4. වෙඩින් එකේ ඉන්නේ. ඒ උඹ මොකද ගහන්නේ? ඔයාට වෙලාව කීයද ඔය? අයියේ මේ මගේ යාළුවෙක් මගේ යාළුවෙක්. මොක්ක ෆිට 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 දා. මේ උඹ ආස සින්දු තියනවද? උඹ ආස සින්දු? මැසේජ් එකක් දාපන් හොඳේ. මේ ඔයා මේ එක එකා කියන ඒවා ගහන්න යන්න එපා. ඔයාගේ ආතල් එක ඔයා ගහන්න. මේ ටැමිල් ටිකක් ගහමුද පොඩි? පොඩි ටැමිල් ටැමිල් ටික. දැන්? ඔව් ඔව් එක එකාට ඕන ඒවා ගහන්න එපා. ඔයාගේ ආතල් එක ගන්නකො. ටැමිල්? අයියෝ මේ රෙඩ් මේ නවත්තන්න. ටැමිල් එපා. ටැමිල් එපා. මේ අර ටැමිල් ගහන්න. ප්‍රෝග්‍රෙසිව් ගහ ප්‍රෝග්‍රෙසිව් ගහ අප් කරලා ගහ අප් කරලා ගහ. ප්‍රෝග්‍රෙසිව් ගහන්න මේ වෙඩින් යන්නේ මේක. ප්‍රෝග්‍රෙසිව් ගහන්නකෝ. ඒ පාටි වල නේ ගහන්නේ ඒවා. මේ ඇයි ඔයා එක එකා කියන ඒවා ගහන්නේ? එහෙම එපා අවශ්‍ය නෑ ඉතින්. ප්‍රෝග්‍රෙසිව් ගහන්න එපාද? මේක වෙඩින් එක ගන්නේ ඌට පාටි එකට යන්න කියන්නකෝ. ඔයා කෙලින්ම ඔයා කතා කරන්නකෝ. ප්‍රෝග්‍රෙසිව් එපා නේද? එපා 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 මේ දැන් මනමාලයා උස්සනවා එතකොට පපරයක් ගහන්න. පපර පපර මනමාලයා උස්සනවා තව චුට්ටකින් පපරයක් ගහමු. මෝලම්. මෝලම් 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 මෝලමක් ගහමු. අයියේ මේ බේස් එක මදි. බේස් එක උස්සන්නකෝ. මේ දැනෙන්නේ නෑ මේවා. බේස් එක මෝලම් වල බේස් එක නෑනේ. බේස් එක උස්සන්නකෝ. මෝලම් වල බේස් එක නෑ. මේ අයියෝ ඔයා මේ අහන්නකෝ මේ ඇයි ඔයා එක එකා කියන ඒවා ගහන්නේ? අර අයියා කිව්වේ. එයා වැඩක් නෑ මමනේ කියන්නේ ඔයා මගේ ආතල් එකනේ. අයියෝ මෙයා බෑ අප්පා මේ. මොකද්ද ගහන්නේ ඉතින්? බේස් වැඩි. ඔයා ගහමු අපි ගහමු 90s ටික. 90s? ඔව් බොනියම් ඇබා ගහන්න. බොනියම්? බොනියම් බොනියම් ඇබා. ආ ගහමු ගහමු. බොනියම්. ඔව් බොනියම් බොනියම්. පොඩ්ඩක් නවත්තමු. ඇයි? කතා කරන්න තියෙනවා. කාටද? කතා කරන්නේ. කතා කරන්නේ මොකටද? කතා කරනවනේ මේ කට්ටිය. නවත්තන්න එපා. මේ ඔයා ගහන්න. ඔයා ගහන්න දිගටම. මේ එක එකා කියන ඒවා අහන්න එපා. ඔයා ගහන්න. ඔයා ගහන්න. මල්ලි මේ හතරට යනවා. හතරට යනවා. එතකොට කතාව කරන්න එපා. ස්තුතියි. ඒක යනවා. කරන්න නවත්තන්න ඕන. කවුද යන්නේ? ඔව්. මනමාලයා යනවා. මේ නවත්තන්න දෙන්නේ නෑනේ මේගොල්ලෝ බලන්නකො මේ පේන තැන දෙන වදේ. මේ මේ නවත්තන්න එපා. ඔයා දිගටම ගහන්න ඕනේ. පීක් එකේ ඉන්නේ පීක් එකේ ඉන්නේ ඔයා ගහන්න දිගටම ගහන්න. කවුරු කිව්වත් නවත්තන්න එපා. ඔයාගේ ආතල් එක ඔයා ගහන්න. මමනේ කියන්නේ. කවුරු හරි කිව්වොත් මාව පෙන්නන්න. මාව පෙන්නන්න නවත්තන්න කිව්වොත් මාව පෙන්නන්න. මාව පෙන්නන්න. අයියේ දැන් නවත්තන්න. දැන් කපල් එක යන්න හදන්නේ 4යි වෙලාවේ ඒ දෙන්න යන්න හදන්න නවත්තන්න. කපල් එක ගියාලු. ඉතින් කපල් එක ගියාම අපිට මොකෝ? ඔයා ගහන්න ඔයා දිගටම ගහන්න. තව තව උස්සන්න තව උස්සන්න. කපල් එක කොහෙ ගියත් අපිට අදාළ නෑ. ඔයා ගහන්න ඔයාගේ ආතල් එක ඔයා ගන්න. ඔයා ඔයාගේ ට්‍රිප් එකේ ඉන්න ඔයා ඔයාගේ එකේ ඉන්නකෝ. ඔයා නවත්තන්න එන්න මොකද්ද කරන්නේ? ඔයා ඔයාගේ ආතල් එක ගන්න. ගහන්න දෙන්න. පීක් එකේ ඉන්නේ මේ කොල්ලෝ ටික. ඔය ගහන්නකෝ. අයියේ වෙඩින් එක ඉවරයි දැන්වත් නවත්තන්න. අන්තිම බස් එකත් යනවා. මේ යන්න මේ ඔයාට ඕන නම් ඔයා යන්න. අපිට මොකෝ? ඔයා ගහන්නයි. ඔයා ගහන්නයි. යන කට්ටියට යන්න දෙන්න. හරිද? අපිටත් මේ DJ තියෙනවා සවුන්ඩ් ගැන දන්නා, බෆල් ගැන දන්නා මමත් හරිද? හරිද? අවුරුදු 4ක් කොහෙද හිටියේ? මැද පෙරදිග හිටියේ. මම ඔක්කොම ඔවා කරේ. හරි මේ මල්ලි මං කාලා නෑ මල්ලි මං කාලා එන්නද පොඩ්ඩක් ගිහිල්ලා. අපි කාලත් නෑ හොඳේ ඔයා කන්නත් එපා. එහෙම කන්න ඕනේ නෑ අපි නොකා ගහමු මේක. ඔයා කන්න එපා. ඔයාගේ ආතල් එක ඔයා ගන්න. කන්න යන්න එපා. කෑවොත් ඕක බහිනවා. ආතල් එක නැති වෙනවා බහිනවා ඒකයි. මේ ඇයි මේ මගේ මේ පපුව පොඩ්ඩක් රිදෙනවා වගේ ඇයි? ඔයා පපුව රිදෙන කමක් නෑ ඔයා ගහන්න මම ඩොක්ටර්. මං ගාවට එන්න බෙහෙත් ගන්න. ඔයා ගහන්න. ඔයා ගහන්න මට ෆාමසියක් තියෙන්නේ. මං බෙහෙත් ටික අරන් දෙන්න. ඔයා ගහන්න නවත්තන්න එපා. මේ මට කලන්ත වගේ බං. අයියේ ඒ හරි වතුර ගෙනා වතුර ගෙනා ඉතින් ගහ මූණට ගහ මූණට ගහ ගහ. ලොක්කා නැගිටින් ලොක්කා. ලොක්කා හරි නැගිටින් නැගිටින් හරි හරි කේස් හරි හරි නැගිටින්. අවුලක් නෑ නේද? අවුල නෑ මල්ලි ෂේප් ෂේප්. එහෙනම් 6 වෙනකන් ගහමු. 6 වෙනකන් ගහමු.